එහෙනම් සියලු දෙනාටම සුබ උදෑසනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද දවසේ වැඩසටහන සඳහා පැමිණලා සිටින අපේ හසලක නියෝජ්‍ය කුෂිකර්ම අධ්‍යක්ෂ කාර්යාලයේ නිලධාරි මහත්මීන් සහ වැඩසටහන සහභාගී වූ ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරයෙන් අපේ වැඩසටහන සඳහා පිළිගන්නවා. ඉතින් අපි කුෂිකර්ම දෙපාර්තමේන්තුව හැමදාමත් වගේ ඔබට අලුත් දේවල් කියලා දෙනවා. අලුත් මාතෘකා මේ සියලුම දේවල් අපි කියලා දෙන්න ඔබව ව්‍යවසායකයෙක් බවට පත් කරන්න. එහෙම නැත්නම් ඔබේ ආර්ථිකය සවිමත් කරන්න තමයි අපි විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරන්නේ. ඉතින් මේ වැඩසටහන් ඔස්සේ තමයි අදත් ආහාර තාක්ෂණ විෂය ඔස්සේ ඔබව නගා සිටවන සහ ඔබේ පවුලේ පෝෂණය ඇති කරන වැඩසටහනක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකත් අලුත් දෙයක්. අපි අලුත් දේවල් වලට නැඹුරු වෙන ප්‍රවණතාවය වැඩි කරගන්න ඕනේ. එතකොට තමයි අපිට ඉස්සරහට යන්න හැකියාව තියෙන්නේ. පරණ ඒවා අමතක කරන්න කියනවා නෙමෙයි. අලුත් දේවල් වලට අලුත් පාරිභෝගික පිරිසක් අපිට ආකර්ෂණය කර ගැනීමේ හැකියාව තියෙනවා. සහ ඔබට නිවසට අලුත් කෑමක් අරන් ගියොත් නිවසේ ඉන්න කට්ටියගෙත් අර ප්‍රබෝධමත් භාවය වැඩි වෙනවා නේද? ඒ කියන්නේ ඒක අර ආහාරත් එක්කත් මේ අර සතුට කියන දේවල් නිවසක සාමය කියන දේවල් අපිට වැඩි කරගන්න හැකියාව තියෙන අලුත් දේවල් ආහාරයට එකතු කිරීම තුලින්. ඒ නිසා මේ අද මම හිතුවා කියලා දෙන්න ඔබේ දරුවෝ විශේෂයෙන් මේක මම දරුවන් එහෙම ඉලක්ක කරලා කරන්නේ. මේක ස්වයං රැකියාවක් විදිහට කරන්න පුළුවන් දෙයක්. දැන් අපි ගොඩාක් දරුවෝ මම දැකලා තියෙනවා ඔය ටවුන් වල එහෙම මේ දැන් ආහාර දැන් බෙදලා ගන්න ආහාර, ඒ කියන්නේ තෙලෙන් බෙදලා ගන්න ආහාරයට ගන්න හරි රුචියක් දක්වනවා නේද? දැන් මම දැකලා තියෙනවා නුවර ටවුන් එකේ එහෙම අර මේ චිකන් එහෙම අපි කියන්නේ කුකුල් මස් එහෙම මේ බෙදලා කන්න එහෙම ආසයි නේ. හැබැයි සමහරට ඒක කන්න නැති කට්ටියට වෙන විකල්පයක් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කන කට්ටියට අර නිරන්තරයෙන් එකම ආහාරය කන්න හොඳ නැති නිසා තවත් පෝෂණය වැඩි කරන්න පුළුවන් විදිහ ආහාරයක් තමයි මම අද කියලා දෙන්නේ. ඔයගොල්ලෝන්ට මම අද කියලා දෙන්නේ එළවලු පාවිච්චි කරලා හදන ආහාරයක්. මේ අපි මේකට කියන්නේ vegetable fritters කියලා. දැන් fritters කිව්වම ඔයගොල්ලෝ දන්නවා අපි කලිනුත් banana fritters එකක් ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඒ වගේ මේ vegetable එළවලු වර්ග පෝෂ්‍යදායී එළවලු වර්ග කීපයක් පාවිච්චි කරලා මේ අර අපි බැදලා කන කුකුල් මස් එකක් වෙනුවට ආදේශකයක් විදිහට එළවලු වලින් කොහොමද මේක හදාන කන්නේ කියන එක තමයි කරන්නේ. මේකත් හරීම රසයි. ඕගොල්ලොන්ට මේකේ අර එළවලු වල විවිධ රසයන් එකවර ආහාරයට ගන්න පුළුවන් නිසා හරීම රසවත් විදිහට ආහාරයට ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරලා දෙන එළවලු ගත්තාම මේ අද දවසේ මම මේ අරන් තියනවා බිම්මල් තියෙනවා. දැන් බිම්මල් ගත්තාම බිම්මල් ප්‍රෝටීන් අතින් හොඳ ආහාරයක් නිසා මම මේකට බිම්මලුත් එකතු කරා. දඹල එකතු කරලා තියෙනවා. ලීක්ස් එකතු කරලා තියෙනවා. කැරට් තියෙනවා, බොන්චි තියෙනවා, ගෝවා තියෙනවා, අල තියෙනවා. මීට අමතරව තමයි අපිට මේකට ඕන නම් කෙසෙල් මුව ටිකක්. සිහින් වට කපලා කෙසෙල් මුව. ඊට පස්සේ අපේ තව තියෙන එළවලු වර්ග දැන් දරුවෝ සමහරට කන්නේ නැති ඒවා මෙහෙම ආහාරයට දෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. මැල්ලුන් ටිකක් මේකට දාලා. ඒ වගේ විවිධ වූ දේවල් එකතු කරලා දෙන්න පුළුවන්. මේක කපන කොටත් එළවලු කපන කොටත් දැන් අපි මේ බොන්චි කපලා තියෙනවා. පොඩක් දිග අතට මෙහෙම කපන්නේ. දැන් මෙන්න මේ විදිහට දික් අතට කපලා තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ අපි කැරට් කපන කොටත් මේ විදිහට දිග අතට කපලා තියෙන්නේ. තව ටිකක් මේක ලොකු වුණත් කමන්නේ. මේ වගේ ප්‍රමාණය තව ටිකක් ලොකුවට කැපුවත් කමන්නේ. මේ අර්ථාපල් කපලා තියෙන්නේ දිග අතට. ඊට පස්සේ අපි බිම්මල් මේ විදිහට තීරු වලට ඉරලා තියෙනවා. ලීක්ස් මේ වගේ දිග අතට කපලා තියෙනවා. මේ වගේ එක මේ දැන් මේ ගෝවා කපලා තියෙනවා මෙන්න මේ විදිහට. මේ විදිහට ඔයගොල්ලෝන දිග අතට මේක කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මේ එළවලු වලට අමතරව අපි මේකට හාල් පිටි ටිකක් පාවිච්චි කරනවා. ගෙදර කොටන හාල් පිටි හෝ අද දවසේ මම ඉන්දියාප පිටි පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ තලාගත්ත අමු ඉඟුරු සුදු ලූණු ටිකක් පාවිච්චි කරනවා. රසය තව දුරටත් වැඩි කරන්න සහ ගුණාත්මක භාවය වැඩි කරන්න. ඊට පස්සේ අපි මේකට තව ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරනවා. ඕගොල්ලෝගේ රස වැඩි කරගන්න. ඊට පස්සේ ලුණු කුඩු ටිකක් එකතු කරනවා. මම අද දවසේ මේකට තව බැදපු තල ටිකකුත් දානවා. තවත් රසය වැඩි කරගන්න. මේක හරි පහසුවෙන් හදන්න පුළුවන්. අපිට මම නැවතත් මතක් කරන්න මොනවද ඕන ආමුද්‍රව්‍ය කියලා.
එළවලු. ඔබ කන්න කැමති එළවලු ඕන එකක් ගන්න. කැරට් ලීක්ස්, බෝංචි, බිම්මල්, ගෝවා, අත්තාපල් අල, කෙසෙල් මුව මේ වගේ ඕන එකක් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව හාල් පිටි ටිකක් ගන්නවා. අමු ඉඟුරු සුදු ලුණු ටිකක් අඹරලා ගන්නවා. ගම්මිරිස් කුඩු ටිකක් ගන්නවා. ලුණු කුඩු අවශ්‍යයි. තල ඇට ටිකක් බෙදලා අරන් තියෙනවා. මේ ටික තමයි අපි මේක සඳහා පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි මෙතන වතුර ටිකකුත් ඕනේ. අපිට වතුර ටිකක තමයි අපි මේක අනාගන්නේ. අපි ඉස්සරම මේ හාල් පිටි ටික මේ වගේ භාජනයකට දාලා ඊට පස්සේ අපි ඒකට එකතු කරනවා මේ තලාගත්ත අමු ඉඟුරු සුදු ලුණු ටික, ගම්මිරිස් කුඩු ටිකක්, ඊට පස්සේ මේ බැදගත්ත තල ඇට ටිකක්, ඊට පස්සේ අපිට අවශ්‍ය පදමට ලුණු ටිකක්, ඊට පස්සේ අපි මේක හොඳට මිශ්‍ර කරනවා. මිශ්‍ර කරලා මේ පිටි මිශ්‍රණය වතුර ටිකක් දා ගන්නවා අපි. වතුර ටිකක් දාන්න මේකෙන් අපි හදා ගන්නවා පොඩි බැටර් එකක් වගේ එකක්. දැන් ඔබ දැක්ක අපි මේ හාල් පිටි තලාගත්ත අමු ඉඟුරු සුදු ලුණු ගම්මිරිස් කුඩු තල ඇට ලුණු කුඩු මේවා ටිකක් තමයි මේකට දැම්මේ. දාලා මේ විදිහට පොඩි බැටර් එකක් හදා ගන්නවා. මේ සඳහා තව බැද ගන්න තෙල් ටිකක් අවශ්‍යයි අපිට. අපි මේ හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ වගේ ඝනකමට හදා ගන්න ඕනේ. ගොඩාක් දියට නෙමෙයි. මේ වගේ ඝනකමට හදලා අපි මේකට දැන් මේම හදලා ඉවරලා අර අමුද්‍රව්‍ය ටික දාලා අපි මේක අනාගෙන ඉවර වෙලා අපි අර කපාගත්ත එළවලු මේකට එකතු කරනවා. දැන් අපි ඔන්න මම මේ බිම්මල් ටිකක් එකතු කරනවා. ලීක්ස් ටිකක් ඔන්න එකතු කරා. කැරට් ටිකක් එකතු කරා. දඹල ටිකක් එකතු කරා. කපාගත්ත අර්තාපල් ටිකක් එකතු කරා. බෝංචි දැම්මා. ගෝවා කොළ ටිකක් දැම්මා. දැන් මෙහෙම දාලා ඉවර වෙලා මේක ආයෙ නැවත හොඳට මිශ්‍ර කරගන්න. මේ අර පිටි මිශ්‍රණය මේක තැවරෙන විදිහට. දැන් මෙන්න මේ වගේ. දැන් මේ මිශ්‍රණය පොඩ්ඩක් අපිට තව මේ වතුර ගතිය චූට්ටක් මදි වගේ. එහෙනම් මම ඔන්න වතුර චූට්ටක් එකතු කරනවා. දැන් අපි මේ විදිහට මිශ්‍රණය හදාගත්තා. මෙන්න එළවලු ටික දාලා අර හාල් පිටි බැටර් එකේ මෙහෙම හදාගත්තා. හදලා ඉවර වෙලා අපි දැන් තෙල් එක පැහිලා තියෙන්නේ. දැන් තෙල් එකට අපි මේකෙන් මෙහෙම අරගෙන ටික ටික දානවා මෙහෙම බැදෙන්න. මේ වෙන වෙනම දානවා. තැන් කීප එකට දානවා. මේකට තමයි අපි vegetable fritters කියන්නේ. මේක හරි රසයි කමු අපි. මෙන්න මේ විදිහට එනවා. අර අපි අර මේ මස් බෙදලා කන්නේ ඒ විදිහට එනවා. දැන් මේක එළවලු. එතකොට දැන් මේක හරි රසයි. සහ පෝෂණය අතින් ගොඩක් තියෙනවනේ දැන් මේකේ. දැන් අපි දැන් මේ අනිත් එක දැන් මේකට කෙසෙල් මුව වගේ එහෙම දාන්න පුළුවන් නම් තවත් හොඳයි. දැන් පොලොස් ටිකක් එහෙම දාන්න පුළුවන්. අපිට තීරු කපලා දාන්න පුළුවන්. කොහිල වගේ දේවල් එහෙම හොඳටම හොඳයි. කකුලුව දැන් මේ අඬුත් තියෙනවා කකුලුව බැදලා වගේ. ඔන්න අපි vegetable fritters එක හැදුවා. මේ ඉතින් මේ වගේ ලස්සනට අර කකුලුව වගේ නේ. දැන් කකුලුව වගේ කණ්ඩයි තියෙන්නේ. මේක හරි රසයි. දැන් මේ කන්න විදියක් නැහැ රස්නියයි.
ඒ නිසා මේ කණ්ඩ විදියක් නම් මේ නිවුනහම කාලා බලමු. මේ ඉතින් මේ විදිහට තමයි හදන්නේ. ඔයගොල්ලෝගේ ගෙවල් වල දරුවන්ට විශේෂ අවස්ථාවලදී මේවා හදලා දෙන්න. එතකොට මේවා මේ හොයන්නත් බෑනේ කාටවත්. දැන් මේක දැක්කම මොකද්ද මේ කියලා හිතනවානේ. දැන් කාටවත් මේක රහසක් විදිහට මේ හොයලා හදලා දෙන්න. එතකොට මේ කාටවත් හොයන්න බෑ මේක. එහෙනම් ඉතින් අද දවසෙත් ඔන්න අපි අලුත් මාතෘකාවක් ඔයගොල්ලන්ට කියලා දුන්නා. මේ අද දවසෙත් වැඩසටහන මෙතනින් නිමා කරනවා අපි. මේ වගේ දේවල් ගෙදර ගිහිල්ලා ඔයගොල්ලෝ හදලා අලුත් දේවල් අලුත් ව්‍යාපාර විදියට අලුතෙන්ම පටන් ගන්න. ඒක තමයි දෙන්න ඕන පණිවිඩය. ඉතින් එහෙනම් අද දවසේ අපේ වැඩසටහන සඳහා සහභාගී වූ අපේ නියෝජ්‍ය කුෂිකර්ම අධ්‍යක්ෂ කාර්යාලයේ නිලධාරි මහත්මයාට සහ ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපේ මහියංගන හෙළබොජුන් හැලේ ව්‍යවසායිකවන් අමතක කරන්න බෑ. එතුමියන්ලා තමයි අපිට මේ වැඩසටහන් සියල්ලටම මේ සහයෝගය දෙන්නේ. ඉතින් එතුමියන්ලාත් ඉතාමත්ම ගෞරවයෙන් මතක් කරමින් වැඩසටහන මෙතන නිමා කරනවා. නිමා කරන්න මත්තෙන් මගේ දුරකථන අංකය ඔබට නැවතත් මතක් කරන්නම් මම 071 650 788 6 හා 074 023 788 6 මේකේ 071 නම්බරයෙන් මම WhatsApp ඉන්නවා. ඔබට ඒ දුරකථන අංකයට කෙටි පණිවිඩයක් නැත්නම් voice message එකක් දාලා ඔබේ ගැටලු විසඳාගත නොහැකි ගැටලුවක් තියෙනවා ඉදිරිපත් කරන්න කියන එක තාමත් ආදරෙන් මතක් කරමින් අද දවසෙත් අපේ වැඩසටහන මෙතනින් නිමා කරනවා. එහෙනම් ඔබ සියලු දෙනාටම ජය ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.